මේ අහන්න ළමයි, ඔයාලගේ කැපකිරීම් සමහරු දන්නේ නෑ. ඔයාලා විභාග වෙනුවෙන් කරන මේ පන්තියේ ඉඳලා දුක් විඳලා මේ කරන කැපකිරීම් සමහර මිනිස්සු දන්නේ නෑ. දකින්න ඔයාලගේ ප්‍රතිඵලය විතරයි. ඒකට අනාගතේ දුක් වෙන්න එපා. ඔයා දන්නවනේ. ඔයා දන්නවා ඔයා ඒක විඳින්න. ඔයාට හම්බුණ ප්‍රතිඵලය ඔයා ඒක විඳින්න. හරි. ඒ නිසා අඩුම තරමේ මේ ගේම් එකේ යුද්ධ කරලා මැරෙන්න. යුද්ධ කරලා මැරෙන්න. අර ඒක කන්ටිනියු කරගෙන යන්න එපා. අනාගතෙත් මේ දැන් අපි ඒ ලෙවල් වලින් පරාජය වුණොත් ඇත්තටම ඒ ලෙවල් කියන්නේ අභියෝගයක්. මේක පරාද වෙනවා නම් ඉස්සරහට තියෙන ඒවා මීට වඩා අමාරු ඒවා තියෙයි. ඔයාලා ජීවිතේ සෑහෙන්න වැටෙනවා. ඒ නිසා මේ යුද්ධේ අඩුම යුද්ධ කරන්න. හරි? හරිම try එකක් දෙන්න තියෙනවා. පිබිදෙන්න අරුණක් වෙලා.